සියලු දෙනාටම සුබ දවසක් වේවා. ඔයාලා සියලු දෙනාම ඉතාම ආදරෙන් අදත් පිළිගන්නවා. අදත් ඔන්න අලුත් වීඩියෝ එකක් අරගෙන මං ඔයාලත් එක්ක එකතු වෙනවා. ඉස්සරවම පෙන්නන්නේ ඔන්න බලන්නකො ලස්සන ඕකිඩ් එකක් දැන් පිපිලා තියෙනවා. ඒකේ පැල තියෙනවා ඔයාලට ඕන නම් ගන්න පුළුවන්. කතා කරන්න මට. ඔන්න බලන්න මම කීව යන දේවල් වලින් හදලා තියෙන්නේ කියලා. මේ මම හදලා තියෙන පොඩි ෆෑන් එකක කෑල්ලක මේ ගොඩාක් ලොකුවට ඒ පඳුර හැදිලා තියෙනවා. බලන්න. දිගට හැදිලා තියෙන්නේ. දැන් ඒවා හැම එකෙම දැන් මැල්ලෙන්ට ළඟයි කැකුළු හැදිලා තියෙන්නේ. ඒකේ පැල තියෙනවා. ඕන කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. ගිය වර මගේ සේල් එකේ සියලුම පැල ඇනවුම් කරා. ඒ පැල ලබාගත්තු සියලු දෙනාටම ගොඩාක් ස්තුතියි කියනවා. එහෙනම් අද සේල් එකේ බලමු අපි පළවෙනියෙන්ම ගෙනල්ලා තියෙන්නේ මොකද්ද කියලා. මෙන්න මේ පැලේ අංක 1. ඒක දෙනවා ඔයාලට රුපියල් 150කට. අංක 2 හැටියට තියෙන මේ පැලය. ඒ පැලේ දෙනවා රුපියල් 100කට. අංක 3 හැටියට තියෙන මෙන්න මේ පැලේ ගියවර සේල් එකේ තිබ්බ. දැන් මේ පැලේ විතරයි තියෙන්නේ. ඒ පැලේ දෙනවා 150කට. මෙන්න මේ පැලය ඔන්න මං කිව්වා ඔයාලට කොලෙන් මල එනවා කියලා. මේ තියෙන්නේ. ඔන්න ඒ පැල අංක 4 ඒ පැලයක් දෙනවා රුපියල් 100කට. අංක 5 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒ පැලෙත් දෙනවා රුපියල් 100කට. අංක 6 හැටියට තියෙන්නේ මෙන්න මේ පැල ටික. බලන්න. ඒ පැල ටිකක් දෙනවා රුපියල් 100කට. අංක 7 හැටියට තියෙන්නේ මෙන්න මේ කෝලියස් එක. ඒ පැලයක් දෙනවා ඔයාලට රුපියල් 50කට. අංක 8 හැටියට තියෙන්නේ මෙන්න මේක. ඒ පැලේ දෙනවා රුපියල් 80කට. අංක 9 හැටියට තියෙන්නේ මෙන්න මේක. හරිම ලස්සනයි ඒකත්. ඒ පැලේ දෙනවා රුපියල් 80කට. අංක 10 හැටියට තියෙන්නේ මෙන්න මේ පැලය. ඒ පැලේ දෙනවා රුපියල් 50කට. අංක 11 හැටියට ඔයාලට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පැලය. ඒක රුපියල් 50යි. අංක 12 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒක නම් ටිකක් අර කොළ ලොකු වෙන එක. ඒක රුපියල් 80යි. අංක 13 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒ පැලේ රුපියල් 50යි. අංක 14 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේ පැලය. ඒකත් රුපියල් 50යි. අංක 15 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒ පැලේ රුපියල් 40යි. අංක 16 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක මගේ මඳ ප්ලාන්ට් එක ඔයාලා දකින්න ඇති ඔය ඉස්සරලා. ඒකත් රුපියල් 50යි. අංක 17 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒක රුපියල් 40යි. 18 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඒක රුපියල් 100යි. 19 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඔයාලට ලස්සන පෝච් එක දාලා එල්ල ගන්න පුළුවන් පඳුරට හැදෙනවා. ඒක රුපියල් 50යි. ඒක 20 හැටියට ගෙනලා තියෙන්නේ මෙන්න මේක. ඔය ඉස්සෙල්ලත් මගේ ළඟ තිබුණ ඕන දැන් ආයෙම පැල වෙලා තියෙනවා පැල ටිකක්. ඒකත් රුපියල් 50යි. ඔයාලට දැන් ඔය පැල පෙන්නුවාට මම ඔය 50ට 40ට 80ට වගේ තියෙන පැලවල පැල එවනකොට මං මේ සේල් එකේ තියෙනවට වැඩිය ලොකු පැල ඔයාලට එවනවා. සමහරවිට පැල දෙකකුත් එවනවා. සමහරවිට වීඩියෝ දකිනකොට හිතෙන්න පුළුවන් පුංචි පැලයක් තියෙන්නේ කියලා. ඒවට මං එවනකොට ඒ පුංචි පැල එවන්නේ නැතුව හොඳ ලස්සන නිරෝගී ලොකු පැලයක් ඔයාලට එවනවා. පැල ගත්තු අය දන්නවා ඇති. ඔන්න ඔය පැල 20 තමයි ගෙනාවේ. එහෙනම් හොඳයි නම් මට කතා කරන්න. 072 0 671 861. 2 කියන අංකයට. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක් වේවා..